සුබදසක් කියල පිළිගන්න අදත් ඔයාලා හැමදෙනාම මගේ YouTube channel එකට. ඉතින් ඔන්න සුපුරුදු විදිහට අදත් ඇවිල්ලා තියෙන RC review එකක් අරගෙන මම. ඉතින් අද කාර් එකක් තමයි review එකට අරන් ඇවිල්ලා තියෙන්නේ. ටිකක් විශේෂ කාර් එකක්. මේක drifting කාර් එකක්. drifting වලටම හදපු කාර් එකක්. HSP Flying Fish 94123 කියන chassis එකෙන් එන Mazda RX8 body shell එක තියෙන මෙන්න මේ ඩ්‍රිෆ්ට් කාර් එක තමයි මම අද රිවිව් එකට අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් HSP බ්‍රෑන්ඩ් එක ගත්තොත් එහෙම චයිනා බ්‍රෑන්ඩ් එකක්. ඉතින් RC බ්‍රෑන්ඩ් වලින් ගත්තාම චයිනා වල තියෙන ගොඩක් හොඳ RC බ්‍රෑන්ඩ් එකක් කිව්වොත් නිවැරදි මේ HSP කියන බ්‍රෑන්ඩ් එක. ඉතින් ඒ වගේම විශේෂයෙන් මතක් කරන්න ඕනේ මේ වෙලාවේ මේ කාර් එකේ ඕනර් මලිත් පෙරේරා අයියා. ඉතින් එයා තමයි මේ කාර් එකත් මට ලබා දුන්නේ රිවිව් එකට. ඉතින් ගොඩක් ස්තුතිවන්ත වෙනවා එයාට මේ වෙලාවේ. ඉතින් මෙයාගේ අනෙක් විස්තර ගත්තොත් එහෙම 110 ස්කේල් එකෙන් තමයි මෙයා ඉන්නේ. ඒ කියන්නේ ඇත්ත වාහනේ වගේ 10න් එකක් තමයි මේ සයිස් මෙයාගේ සයිස් එක වෙන්නේ. ඉතින් මම කලින් රිවිව් කරපු මේ Tamiya TT01 එකේ සයිස් එකත් 110 ස්කේල් එකක්. ඒ සයිස් එකම තමයි ඒ ස්කේල් එකම තමයි මෙයාගේ ස්කේල් එකත් වෙන්නේ. ඉතින් ඒ වගේ මෙයා 4 wheel drive කාර් එකක්, full time 4 wheel drive කාර් එකක් මෙයා. ඉතින් එහෙනම් අපි දැන් මෙයා පොඩ්ඩක් බලමු. හරි අපි දැන් මෙයාගේ බොඩි එක ඇතුළට යමු. හරි මෙන්න මේ විදිහට තමයි අපිට මෙයාගේ ඇතුළ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක ඩ්‍රිෆ්ටිං කාර් එකක් නිසා අපිට ඩ්‍රිෆ්ට් ටයර්ස් තමයි ලැබෙන්නේ. ප්ලාස්ටික් chassis එකක් තමයි මෙයාට ලැබිලා තියෙන්නේ. ඊට පස්සේ මේක මේ මැද්දට මෙටල් ප්ලේට් එකක් ඇවිල්ලා තියෙනවා chassis ශක්තිමත් භාවය වැඩි කරන්න. ඉතින් මෙයාව දැන් බ්‍රෂ්ලස් වලට කන්වර්ට් කරලා තියෙන්නේ. මෙයාගේ බ්‍රෂ් සිස්ටම් එකේදී පැයට කිලෝමීටර් 35ක් වගේ තමයි මෙයාගේ වේගය වෙන්නේ. දැන් නම් සාමාන්‍යයෙන් පැයට කිලෝමීටර් 60කට වඩා වැඩි ඇති. මෙයා බ්‍රෂ්ලස් කරලා තියෙන නිසා. ඉතින් මේ විදිහට බලා ගන්න පුළුවන් අපිට මෙයාගේ Google RC waterproof motor එකක් තියෙන්නේ. 3900 kV motor එකක් තමයි තියෙන්නේ. ඊට පස්සේ ESC එක මේ විදිහට තියෙනවා. ESC එකේ නම් එහෙම ලොකු සඳහනක් කරලා නැහැ. ෆෑන් එකේ සඳහන් කරලා තියෙනවා මා හිතන විදිහට ඇම්පියර් 45ක ESC එකක් මේ තියෙන්නේ. ඊට පස්සේ මෙතන මේ විදිහට රිසීව් එක තියෙනවා. මෙතන මේ විදිහට on off switch එක තියෙනවා. ඊට පස්සේ මෙයාගේ මේ බකල්ස් ටික ඇලුමිනියම් වලින් අප්ග්‍රේඩ් කරලා තියෙනවා. ඔයගලන්ට පේනවා ඉතින් රත්තරන් පාටට තියෙනවා ඒ ටික. ඉතින් මෙයාගේ සර්වෝ එක නම් හොඳ බ්‍රෑන්ඩඩ් සර්වෝ එකක් තියෙන Servox Digital කිලෝග්‍රෑම් 7ක බලයක් තියෙන මෙටල් බියර් සර්වෝ එකක් තමයි මේක. ඉතින් සස්පෙන්ෂන් සිස්ටම් එක ගත්තොත් එහෙම ඩබල් විෂ්බෝන් සස්පෙන්ෂන් සිස්ටම් එකක් තමයි තියෙන්නේ. බම්පර් එකක් ඇවිල්ලා තියෙනවා හાર્ඩ් ස්පොන්ජ් වලින් එන බම්පර් එකක්. කාර් එක කොහේ හරි හැපුණොත් එහෙම එන ඉම්පැක්ට් එක දරා ගන්න පුළුවන් විදිහට. හරි ඉතින් ඊට පස්සේ මෙයාගේ ට්‍රාන්ස්මීටර් එක ගැන කතා කළොත් එහෙම මෙයාගේ ඕනර් විසින් මෙයාට හොඳ බ්‍රෑන්ඩ් ට්‍රාන්ස්මීටර් එකක් දීලා තියෙනවා. රේඩියෝ ලින්ක් RC4G කියන 4 channel ට්‍රාන්ස්මීටර් එක තමයි මේක. මේකෙත් ඉතින් අර මම කලින් RC රිවිව් වල කළා වගේ fail safe පහසුකම තියෙනවා. ඒ කියන්නේ RC එක සහ රිමෝට් එක අතර තියෙන කනෙක්ෂන් එක නතර වුණොත් එහෙම නැති වුණොත් එහෙම හදිසියවත් RC එක එතරම් නතර වෙනවා. ඊට පස්සේ මේ රිමෝට් එකේ පරාසය ගත්තොත් එහෙම ඒගොල්ලෝ සඳහන් කරනවා මීටර් 260ක විතර පරාසයක් තියෙනවා කියලා. ඒ වගේ මේ රිමෝට් එකේ රීචාර්ජබල් පහසුකම ඇවිල්ලා තියෙනවා. මෙතන ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මේ විදිහට රීචාර්ජබල් පෝට් එකක් ඇවිල්ලා තියෙනවා මෙතන. මෙයා දැන්ට රීචාර්ජබල් විදිහට හරි ගස්සලා තමයි තියෙන්නේ. ඉතින් මෙයාගේ ඔප්ෂන්ස් ගොඩක් තියෙනවා. ඔයගොල්ලෝ පොඩ්ඩක් Google එකේ සර්ච් කරලා බලන්න. ඉතින් මෙයාගේ රිසීවර් එකට ජයිරෝ එකක් ඉන්බිල්ට් කරලා තියෙනවා. ඉතින් එතකොට මම ඔයගලන්ට මගේ ස්ටැප් ෆීඩ් රිවිව් එකේදී පෙන්නනවා ජයිරෝ එකක් දැම්මහම කාර් එක කන්ට්‍රෝල් කරන්න ගොඩක් ලේසි. ඊට පස්සේ මේ පහසුකම් ඇරුණාම මේගොල්ලෝ තවත් සඳහන් කරලා තියෙනවා මේකට ABS anti lock brake පහසුකම දීලා තියෙනවා. ඉතින් ඒ කියන්නේ අපිට ට්‍රාන්ස්මීටර් එකෙන් මෙහෙම බ්‍රේක් කරනකොට ABS පහසුකම දීලා තියෙනවා. කාර් එක එකපාරට බ්‍රේක් වෙන්නේ නැතුව ABS විදිහට බ්‍රේක් වෙන විදිහට. ඉතින් ඒක ගොඩක් හොඳ පහසුකමක්. එතකොට කන්ට්‍රෝල් කරන්න මාරම ලේසි. ඊට පස්සේ මේකට බැටරිස් ಜಾති ගොඩක් සපෝට් කරනවා කියලා කියනවා. ඉතින් අවශ්‍ය නම් AA බැටරිස් පාවිච්චි කරන්න පුළුවන්. අවශ්‍ය නම් NIMS බැටරි පාවිච්චි කරන්න පුළුවන්. අවශ්‍ය නම් ලිපෝ බැටරි පාවිච්චි කරන්න පුළුවන් ඒ අදාළ වෝල්ටේජ් එක යටතේ. ඉතින් ඒක ගොඩක් හොඳ පහසුකමක්. ඊට පස්සේ ස්ටියරින් ඩුවල් රේට් ෆන්ක්ෂන්. ඉතින් ඒව නම් සාමාන්‍යයෙන් කොහොමත් හොඳ ට්‍රාන්ස්මීටර්ස් වල එන පහසුකම් ඒවා. ඉතින් ඒ වගේ ඔයගොල්ලන්ට මේ පේන විදිහට බලා ගන්න පුළුවන් සෑහෙන්න වැඩ කිඩ වැඩ කෑලි ගොඩක් තියෙන ට්‍රාන්ස්මීටර් එකක් මේක. ඉතින් මම මේ ට්‍රාන්ස්මීටර් එකේ විස්තර තියෙන Google page එකේ link එක description එකේ දාලා තියෙනවා. ඔයගොල්ලෝ ගිහිල්ලා බලන්න. හරි අපි දැන් මෙයාට බැටරිස් දාගෙන බලමු. හරි ඉතින් මම දැන් මේ විදිහට බැටරිස් දාගත්තා. මම දැන් මේක ප්ලග් කරගන්නම්.
ඉතින් 3S බැටරි එකක් තමයි මම දාලා තියෙන්නේ. මෙයාට 2S 3S දෙකම සපෝට් කරනවා මේ තියෙන ESC එකට. හරි මම දැන් කාර් එක ඔන් කරගන්නම්. ඉතින් දැන් දෙක කනෙක්ට් වෙලා තියෙන්නේ. ඉතින් ගොඩක් හොඳ පවර් එකක් තියෙනවා. ඉතින් ඔයගලන්ට පේනවා ඇති ආසන්න වශයෙන් කිලෝ 1 ග්‍රෑම් 400ක් වගේ තමයි මෙයාගේ බර තියෙන්නේ. ඉතින් මේ බැටරි එක නැතුව තියෙන්නේ. බැටරි එකත් එක්කහම සාමාන්‍යයෙන් තව ග්‍රෑම් 200ක් 300ක් විතර එකතු වෙයි කියලා මම හිතනවා. ඉතින් බැටරි වලත් බර වෙනස් වෙනවා. බැටරි ඇම්පියර් ගාන අනුව මිලි ඇම්පියර් ගාන අනුව බර වෙනස් වෙනවා. මිලි ඇම්පියර් ගාන වැඩි වෙනකොට බැටරි බර වැඩි වෙනවා. හරි. ඉතින් ඒ විදිහට තමයි ඒ විස්තර ටික වෙන්නේ. අපි දැන් මෙයා පොඩ්ඩක් පැදලා බලමු. අපි මේක ඩ්‍රිෆ්ටිං විදියට පැද්දා. දැන් අපි මේකට මෙයාගේ තියෙන ඔන් රෝඩ් ටයර් සෙට් එක දාගෙන පොඩ්ඩක් කාර් එක පැදලා බලමු කොහොමද මෙයාගේ පර්ෆෝමන්ස් කියලා. ඉතින් මේකේ මේ ලස්සන්ට මේ ඩිස් එකක් වගේ පේන්න ටෙක්ස් එකත් එක්කම අයිටම් එක හරි ගැස්සලා තියෙනවා. වානේ ඩිස් බ්‍රේක් එක වගේ පේන්න.
හරි ඉතින් ඒ විදිහට තමයි මේ කාර් එකේ ඒ විස්තර ටික වෙන්නේ. ඊට පස්සේ සුපුරුදු විදිහට මෙයාගේ අප්ග්‍රේඩ් සහ මිල ගැන කතා කළොත් එහෙම ඉතින් අප්ග්‍රේඩ්ස් ගැන කතා කළොත් එහෙම මම කලින් කියනා වගේ මේ වලට ගොඩක් අප්ග්‍රේඩ්ස් කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ දකින්න ඇති දැන්ටමත් මෙයාගේ හබ්ස් ටික මෙටල් වලින් ඇලුමිනියම් වලින් අප්ග්‍රේඩ් කරලා තියෙනවා. ඊට පස්සේ මෙයා බ්‍රෂ් එඩිෂන් එකක් බ්‍රෂ්ලස් වලට අප්ග්‍රේඩ් කරලා තියෙනවා. ඉතින් ඒ වගේ අපිට ඔන්ලයින් සයිට් එකකට ගිහිල්ලා මේ වගේ හොබි ග්‍රේඩ් කාර් එකක මොඩල් එක ගහලා සර්ච් කළාම নানা ප්‍රකාර අපිට හිතේ හැටියට තෝරගන්න පුළුවන් මෙටල් අප්ග්‍රේඩ් එක එක අප්ග්‍රේඩ් වර්ග ඕන තරම් මෙයාගේ ඩිෆරන්ෂල් වීල්ද ඊට පස්සේ ස්පර් වීල් පීනියන් වීල් ඒ වල දැති ගාන වෙනස් කරලා දාන ඕන විදිහට අප්ග්‍රේඩ්ස් දාගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ගොඩක් අන්ලිමිටඩ් අප්ග්‍රේඩ්ස් තියෙනවා මේ වගේ RC කාර්ස් වල. ඒ විදිහට තමයි අප්ග්‍රේඩ්ස් වල විස්තර වෙන්නේ. ඊට පස්සේ මිල ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් මෙයා ඩොලර් 250ක් 350ක් ඒ වගේ මුදලක් වෙනවා. ඉතින් කලින් වීඩියෝ වල කිව්වා වගේම ලංකාවේ ඩොලර් රේට් එක වෙනස් වෙන නිසා මම මේ වීඩියෝ එක ෂූට් කරන වෙලාවේ මේ වීඩියෝ එක ඔයගලන්ට එන වෙලාවේ පබ්ලිෂ් වෙන වෙලාවේ ඒවා වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා තමයි මම මෙයාගේ මිල ඩොලර්ස් වලින් කිව්වේ. හරි ඉතින් ඒ විදිහට තමයි මේ HSP Flying Fish 94123 කියන chassis එකෙන් එන Mazda RX8 body shell එකෙන් එන මෙන්න මේ ලස්සන drifting car එකේ review එක වෙන්නේ. ඉතින් ඒ වගේම වීඩියෝ එක හොඳනම් like කරන්න. ඔයගලන්ගේ අදහස් අනිවාර්යයෙන්ම පහලින් comment එකක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් ඒ වගේම යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක share කරන්න කියලාත් ඉල්ලනවා. ඉතින් ඒ වගේම ඔයා තාම මගේ channel එකට අලුත් කෙනෙක් නම් පහල තියෙන රතු පාට subscribe button එක press කරලා මාව දැම්ම subscribe කරන්න කියලාත් ඉල්ලනවා. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරලා මම දාන මේ වගේ වීඩියෝස් ඒවලම ඔයගොල්ලෝ ගාවට ගෙන්න ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් එහෙනම් RC ගැන මේ වගේම තවත් වීඩියෝ එකකින් ඉස්සරහට හමු වෙමු. සුබ දවසක්.